හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ එරා එයාඩ්‍රොප් එක ගැන ඔයාලට මේ කොහොමද කරගන්න තියෙන්නේ කියලා. ඉතින් මේකේ මම ඉස්සෙල්ලත් එයාඩ්‍රොප් එකක් ඔයගොල්ලන්ට දැම්මා අපේ Telegram channel එකේ. මේ විදිහට සර්ච් කරාම මේ තියෙන්නේ මේ එයාඩ්‍රොප් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක මේ ඩොමේන් නේම් එක මෙයාලගේ සයිට් එකෙන් ඩොමේන් නේම් එකක් අපේ wallet එකට ලබා ගත්ත අයට තමයි මේක ලබා දුන්නේ. එතකොට ඒක $22ක් වගේ වටිනාකමක් තියෙනවා. ඒ හම්බුන එයාඩ්‍රොප් එකේ. එතකොට දැන් ආයේ මේකේ එයාඩ්‍රොප් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ එයාඩ්‍රොප් එක. ඉතින් මේක කොහොමද කරගන්නේ කියලා තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලා පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් අර ඩොමේන් නේම් එක ලබා ගන්න කොහොමද කියලා වීඩියෝ එක බැලුවේ නැත්නම් මම උඩින් කාඩ් එකක් විදිහට දාලා තියන්නම්. අනිවාර්යෙන් මේ ඩොමේන් නේම් එක ලබා ගන්න ඕන. මේක කරන්න නම්. හරි. හරි. ඉතින් මම මේකේ මේ පෝස්ට් එකේ දාලා තියෙනවා විස්තරේ කොහොමද ඕගොල්ලන්ට මේක කරන්න තියෙන්නේ කියලා. ඉතින් මෙයාලගේ Twitter එකේ එයාලා දාපු පෝස්ට් එකත් මෙතන දාලා තියෙනවා. සහ මෙතන දාලා තියෙනවා YouTube එකේ අර ඩොමේන් නේම් එක ක්ලේම් කරගන්න තිබ්බ වීඩියෝ එකත් ෆුල් වීඩියෝ එකක් තියෙනවා. ඉතින් මම මේ පෝස්ට් එකේ link එක ඔයාලට දාලා තියන්නම් කමෙන්ට් එකක් විදියට පින් කමෙන්ට් එකක් විදියට. හරි. එතකොට මෙන්න මේක මම සඳහන් කරලා තියෙනවා අඩුම මේ එරා ටෝකන් 5000ක්වත් තියෙන්න ඕන. කලින් එයාඩ්‍රොප් එක කරා නම් ඒකෙන් ඔයාලට මේ ටෝකන් 5000 හම්බ වෙනවා. ඉතින් ඒක ඔයාලගේ ප්‍රයිවට් wallet එකේ තමයි තියෙන්න ඕන. ඉතින් ප්‍රයිවට් wallet එකේ දැන්ට කිසිම ඒ විදිහට එයාඩ්‍රොප් එක කරලා හෝ නැතා හෝ මේ විදිහට එරා නැත්තම් එරා ටෝකන් නැත්තම් ඔයාලට පුළුවන් buy කරගන්න මේ එරා ටෝකන්. ඔයාලට පුළුවන් CoinW කියන exchange එකේ මම ගොඩක් වීඩියෝ කරලා තියෙනවා ඒ exchange එක ගැනත්. ඉතින් ඒකෙන් ඔයාලට ෆ්‍රීම earn කරන්න පුළුවන් exchange එකක්. මේ xt.com කියන exchange එකකිනුත් ඔයාලට buy කරගන්න පුළුවන්. හැබැයි CoinW වගේ exchange එකේ නම් පොඩ්ඩක් withdraw amount එක පොඩ්ඩක් වැඩි. ඊට අමතරව swap එකක් තියෙනවා. මෙන්න මේ sync swap කියලා swap එකක් තියෙනවා. ඒකින් නම් අඩු ගානට අඩු amount එකකින් ඔයාලට buy කරගන්න පුළුවන්. මම ඒක කරන හැටිත් ඕගොල්ලන්ට කියන්නම්. exchange වලින් කොහොමද ඔයාලා buy කරගන්න දන්නවා. මෙන්න මේකෙන් තමයි මම කියලා දෙන්න යන්නේ මේ swap එකෙන්. හරි. එතකොට අපි බලමු දැන් මේ airdrop එක කොහොමද හරියට කරගන්න කියලා. ඉස්සෙල්ලාම ඔයාලා මේ පළවෙනියට මේ දාලා තියෙන link එකකින් යන්න ඕන. ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාලා domain name එකක් claim කරලා නැත්නම් මේ වීඩියෝ එක බලලා ඉස්සෙල්ලාම domain name එක කරන් ඉන්න ඕන. තව දවසයි මේ airdrop එක තියෙන්නේ. මෙන්න මේක ඊට පස්සේ airdrop ඒ domain name එක ගත්තට පස්සේ මෙන්න මේ පළවෙනි link එකකින් එන්න ඕන. ඒකෙන් ඔයාලා ෆෝන් එකක් use කරනවා නම් කී browser එකකින් open කරගන්න. නැත්නම් ඔයාලට normal website එකකින් යන්න පුළුවන් desktop laptop use කරන කට්ටියට. හරි. මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. තව දවස් 2කට ආසන්න ප්‍රමාණයක් එකමාරකට වගේ ආසන්න ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ ටාස්ක් වගේකුත් තියෙනවා කරන්න. ඉතින් මේවල කියනවා wallet එක connect කරගන්න මෙන්න මේ domain name එක තියෙන්න ඕන. ඊට පස්සේ stake කරන්න ඕන මෙන්න මේ විදිහට token 5000ක් අඩුම. ඊට පස්සේ මෙයාලගේ tweet එකට අපේ wallet address එක එහෙම comment එකක් විදිහට දාන්න ඕන. comment එකක් දාලා එයාලගේ pin කරලා තියෙන tweet එකට retweet කරන්නයි තියෙන්නේ. ඉතින් පොඩි දෙයක් කරන්න තියෙන්නේ. හරි. අපි බලමු ඔයාලගේ ඉස්සෙල්ලාම දැන් price එක මෙන්න මේ price එක මේ token එක. ඉතින් පොඩි ගාණක් තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් buy ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ wallet එකේ නැත්තම් එරා token එක මෙන්න මෙතනින් buy option එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ support කරන exchange මේ දෙක ඔයාලා දැන්ටම දන්නවා. මේක නම් මම ඉච්චර දන්නේ. මෙන්න මේ තුනෙන් ඕගොල්ලන්ට මේ token එක buy කරගන්න පුළුවන්. ඉතින් exchange වලින් ඔයාලා කොහොමද buy කරගන්න දන්නවනේ. ඉතින් හැබැයි මේ CoinW වගේ exchange එක නම් amount එක වැඩි පොඩ්ඩක් withdraw කරන amount එක. හරි. එතකොට මම මෙන්න මේ swap එකට යනවා. හරි. මේකට ආපුවම ඔයාලට කෙලින්ම මේ token දෙකම මේ විදිහට add වෙලා ඇත්තේ. add වෙලා නැත්තම් මෙතනින් ගිහිල්ලා ඔයාලට add කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලා එරා කියලා සර්ච් කරගන්න පුළුවන්. මේ විදිහට ඊට පස්සේ මෙන්න මේක එනවා. මේක ටච් කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතන Ethereum එක ඔයාලා select කරගන්න ඕන. ඔයාලගේ wallet එකේ මෙන්න මෙතනින් Ethereum select කරගන්න පුළුවන්. wallet එකේ තියෙන්න ඕන error network එකේ මේ SK
සාන් කියන එරා නෙට්වර්ක් එකකින් තමයි ඔයාලට මේ Ethereum wallet එකට දාගන්න වෙන්නේ. ඔයාලා මේ wallet එකකින් තමයි wallet එක connect කරලා තමයි මේක කරගන්න යන්නේ. හරි ඊට පස්සේ මෙන්න මෙතන wallet එක connect කරගන්න option එකක් තියෙනවා. මෙන්න මෙතනින් wallet එක කරගන්න පුළුවන්. හරි ඔයාලට මෙන්න මේ wallet use කරන්න පුළුවන්. මම මෙන්න මේ MetaMask wallet එක use කරනවා. හරි මේ විදිහට ඊට පස්සේ wallet එක ඔයාලා connect කරගන්න. හරි ඒ විදිහට කනෙක්ට් වුනේ නැත්නම් මෙන්න මේ විදිහට කනෙක්ට් බටන් එක ආයෙ ක්ලික් කරන්න. ක්ලික් කරාම මේ විදිහට නෙට්වර්ක් එකට ස්විච් වෙන්න කියලා එනවා. මේක ස්විච් නෙට්වර්ක් කියන එක දෙන්න. හරි ඊට පස්සේ ඔයාලා ආයෙ සයිට් එකට යන්න. හරි ඔයාලගේ හරියට කනෙක්ට් වුණා නම් මෙන්න මෙතන wallet address එක පින්නන්න ඕන. මෙන්න මේ එරා නෙට්වර්ක් එක වැටලා තියෙන්න ඕන. හරි ඊට පස්සේ ඔයාලගේ balance එක මෙන්න මෙතනින් පෙන්නනවා. ඔයාලා මේකට Ethereum දාගන්නවා නම් ඔයාලා කිසිම එකක් use කරන්න එපා. OKX exchange එක use කරන්න. ඉතින් ඒකේ තමයි අඩුම fee එකක් විදිහට මේ එරා network එකෙන් ඔයාලට යවා ගන්න පුළුවන් වෙන්නේ Ethereum. අඩුම fee එකක් විදිහට. වෙන exchange වල පොඩ්ඩක් fee එක වැඩි. හරි. ඉතින් ඔයාලා මෙන්න මෙතන amount එක දාගන්න ඕන 5000ට මෙන්න මෙතන එරා coin 5000ට වැඩි හැදෙනකන්. හරි මෙන්න මේ විදිහට ඔයාලා මෙතන amount එක දාගන්න. මට නම් දැන් ඩොලර් 6ක් වගේ තමයි යන්නේ මේක කරගන්න. හරි ඔයාලට මෙන්න මේකේ fee එකක් යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. එතන ඔයාලට මෙතන පොඩි ඊතාලයක් තියෙනවා. ඒක ක්ලික් කරලා මෙන්න මෙතන pencil එක වගේ icon එකක් තියෙනවා. ඒකෙන් මෙන්න මෙතන fee එක adjust කරගන්න පුළුවන්. ඔයාලගේ ඇත්තේ මෙතන autom කියලා. ඔයාලට 100කට වගේ 0.1කට වගේ දාගන්න පුළුවන්. මෙන්න මෙතනත් slow mode එකකින් ඕනනම් දාගන්න පුළුවන්. හරි මම මේ විදිහට දාලා ඊට පස්සේ යන්නේ කලින් තිබ්බ 1 ගාණක් value එක විදිහට fee එක දැන් 0.5යි fee එක තියෙන්නේ. හරි ඊට පස්සේ එහෙම දාලා මම මේ swap button එක click කරගන්නවා. click කරලා wallet එකකින් දැන් මේ විදිහට ආවනම් wallet එකකින් approve දෙන්න ඕන. හරි එතන අර fee එක හරියන්නේ නැත්නම් ඔයාලා ඒ fee එකම තියන්න. නැත්නම් සමහර වෙලාවට ඔයගොල්ලන්ට ඒක කරගන්නත් බැරි වෙයි. හරි ගියොත් ඒකෙන්ම ඔයාලා වෙනස් කරලා බලන්න. හරි ඔක්කොම 8.5ක් විතර යනවා. මේක මම කන්ෆර්ම් කරනවා. හරි ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතන මගේ එරා token හම්බෙලා තියෙනවා කියලා මෙතන balance එකෙන් පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට මාරු කරගෙන අපි බලමු. මෙන්න මෙච්චර ප්‍රමාණයක් මට හම්බෙලා තියෙනවා එරා token. හරි ඉතින් ඔන්න විදිහට තමයි ඔයාලා මේ swap එකක් භාවිතා කරලා මේ token swap කරගන්නේ. exchange වලින් ඔයාලා ගන්න දන්නවා. මේ swap එකකින් ගන්න විදිහ තමයි මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ. හරි. හරි ඊට පස්සේ ඔයාලා මේ විදිහට ගත්තාට පස්සේ ඔයාලා මෙන්න මෙතන එන්න ඕන මෙන්න මේ ආයි site එකට. ඊට පස්සේ මෙතන buy ගිහිල්ලා ඔයාලට ඔයාලගේ මෙතන මේ token එකේ contract address එක මෙහෙම copy කරගන්න පුළුවන්. copy කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ wallet එකට ඒ contract address එක add කරගෙන coin එක add කරගන්න. හරි මේ විදිහට ඔයාලා මේ විදිහට ඇවිල්ලා මෙතන network එක select කරලා ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට import ගිහිල්ලා මෙතන token contract address එක දීලා මෙතනින් add කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ auto මේවා ටික fill වෙනවා. ඊට පස්සේ add custom token කියන එක click කරලා මේක import කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ දැන් balance එක පෙන්නනවා. මේ විදිහට balance එක පෙන්නනවා. හරි. හරි ඊට පස්සේ ඔයාලා දැන් මේ site එකට ආයෙ ඇවිල්ලා මෙන්න මේ දෙකට දැන් හරි වැටිලා තියෙන්නේ. මම wallet එක connect කරගෙන තියෙන්නේ. ඊට පස්සේ එරා domain name එක මං ගාව තියෙනවා. domain name එක තියෙනවද කියලා බලන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලා wallet එක connect කරගත්තාට පස්සේ මෙතන ඉරි තුනක් තියෙනවා. ඒක click කරගන්න. මෙතන ඉරි තුන click කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන name service කියන එකට යන්න. sorry මෙතන name service එකෙන් තමයි ඔයාලට domain name එක buy කරගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට 0.2ක fee එකක් යනවා. මෙතන ඉරි තුන click කරලා ඔයාලා මෙන්න මෙතන my account කියලා තියෙනවා. අන්න ඒක තමයි යන්න ඕන. හරි ඒකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එකක් ලැබිලා තියෙනවා කියලා මෙතන සඳහන් කරනවා. මේ මගේ domain name එක WwCf wallet.era කියන domain name එක. හරි ඊට පස්සේ ආයේ මෙන්න මෙතන ඉරි තුන click කරලා මේ token කියන එකට යන්න. හරි ඒ විදිහට ආවට පස්සේ මෙන්න මෙතනින් මෙතෙන්ට තමයි එන්නේ. ඔයාලා දැන් මෙන්න මෙතන ඉරි තුන click කරලා ඔයාලා යන්න ඕන මෙන්න මෙතන stake කියන එකට. අපි දැන් අර token ටික stake කරගන්න යන්න ඕන. හරි මේ විදිහට ආවට පස්සේ ඔයාලගේ බලා ගන්න පුළුවන් මෙතන stake කරන්න පුළුවන් ඔයාලගේ token එක. ඉතින් මම මෙතන
මගේ බැලන්ස් එක මෙන්න මෙතනින් පෙන්නනවා තියෙන ප්‍රමාණය. ඉතින් මෙන්න මෙතන ස්ටාර්ට් ස්ටේකින් කියන එක ක්ලික් කරලා ස්ටේක් කරලා නැහැ මගේ ඒක බිඳුවයි තියෙන්නේ. ඔයාලට APY එක 360ට 365ක් ලබා ගන්න පුළුවන් මේ ස්ටේක් එකකින්. මෙතන මේ එරා ටෝකන් එක ස්ටේක් කරලා. හරි මම මෙතන ස්ටාර් ස්ටේක් කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන approve දෙන්න. මෙතන amount එක ඔටෝම වැටෙනවා. ඔන්න වෙනස් කරගන්නත් පුළුවන් වෙයි. හරි ඊට පස්සේ මෙතන wallet එකකින් approve දෙන්න තියෙන්නේ. ඉතින් මාත් මේ කරන්නේ ෆෝන් එකකින්. ඔයාලට ලැප්ටොප් PC නැත්තම් කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට ෆෝන් එකකින්ම මේක කරගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රිව් බ්‍රවුසර් එක යූස් කරලා iPhone තියන අයට වෙන බ්‍රවුසර් තියෙනවා. ක්‍රිව් බ්‍රවුසර් එක විතරම නෙමෙයි තියෙන්නේ. ඉතින් මම මේ විදිහට මේක මෙන්න මේ විදිහට දීලා මේ විදිහට මැක්සිමම් දීලා මම ඉස්සරහට යනවා. ඉස්සරහට ගියාට පස්සේ ඔයාලට මෙතන ගෑස් ෆී එක පොඩ්ඩක් වැඩි නම් මෙන්න මෙතනින් එඩිට් කරගන්න පුළුවන්. මේ විදිහට මෙතන ඔයාලට එඩිට් කරගන්න පුළුවන් ගෑස් ෆී එක. ඔයාලා ඒක පොඩ්ඩක් බලලා මෙතන හදා ගන්න ඕන. හරි මෙන්න මෙතන එඩිට් යන්න ඔයාලා එඩිට් ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතන එඩිට් කරගන්න පුළුවන්. මේ දෙකත් එඩිට් කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ගිහිල්ලා ගෑස් ලිමිට් කියන එක එඩිට් කරගන්න. මම මේ විදිහට දීලා බලන්න. හරි මෙන්න මේ විදිහට ඔයාලට එඩිට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ෆී එක අඩු වෙනවා. ඉතින් අඩුම දාන්න පුළුවන් මෙන්න මේ ගාන ගෑස් ෆී ලිමිට් එක විදිහට ඔයාලට ඒක දාගන්න පුළුවන්. මේක දාලා බලන්න. ඊට පස්සේ ඒ අතරයි මෙන්න මේ අතරයි ගානක් තමයි දාගන්න තියෙන්නේ. හරි මේ විදිහට දාලා බලන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් approve දෙන්න තියෙන්නේ. හරි ඒක ෆේල් වුණොත් ඔයාලට ආයෙ try කරලා බලන්න පුළුවන් අතන ලිමිට් එක වෙනස් කරලා. approve එක නම් pending තියෙන්නේ. අපි බලමු. අතන ඔයාලා මේ ටෝකන් බැලන්ස් එක ගහගන්න තියෙනවනේ. මම මැක්ස් කියලානේ දුන්නේ. එතන ඔයාලා දෙන්න ඒ දාපු ගානම ඔන්න ඒක හරි ගියා. ඒ දාපු ගානම දෙන්න. ඒ කියන්නේ අතන දශම ගණන් නැති වෙන්නනේ අපි දැම්මේ. wallet එකකින් මේ site එකකින් දාලා තිබ්බේ. එතකොට ඒ දශම ගණන් නැති වෙන්නම අතන දශම select කරන්න තියෙනවා max කියලා. ඒ max කියන එක select කරන්න නැතුව එතන website එකේ පෙන්නපු ගානම දෙන්න. හරි ඒ wallet එකෙන් approve වුණාට පස්සේ ඔයාලා ආයෙ මෙන්න මෙතෙන්ට එන්න ඕන. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තාම මෙතන stake වෙලා නැහැ. අතන අපි කරේ wallet එකෙන් approve කරන එක. දැන් මෙතන start stake කියන එක ආයෙ click කරගන්න. click කරගත්තට පස්සේ ආයෙ මෙතන stake කියලා බටන් එක නිල් පාට වෙලා ඇති. අන්න ඒක stake බටන් එක click කරගන්න. ඊට පස්සේ ආයෙ wallet එකෙන් approve කරන්න ඕන. හරි මේ විදිහට wallet එකෙන් ආයෙ approve කරන්න. හරි මම මේක මෙතනින් confirm කරගන්නම්. හරි ඔන්න ඩිපොසිට් එකත් හරියට වුණා. අපි දැන් සයිට් එකට ගිහිල්ලා බලමු. හරි ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඩිපොසිට් එක වුණා ස්ටේක් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට මේකේ හම්බෙන රිවෝඩ් මෙන්න මෙතනින් ක්ලේම් කරගන්නත් පුළුවන්. ඒකෙත් wallet එක approve කරලා එහෙම ක්ලේම් කරගන්න පුළුවන්. හරි දැන් අපි මෙන්න මෙතන ක්ලික් කරලා අර කලින් හිටිය තැනට යන්න ඕන අපි. මෙතන ටෝකන් කියන එකට ගිහිල්ලා හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ තුන්වෙනි ටාස්ක් එකත් කම්ප්ලීට් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ අන්තිම ටාස්ක් එක තමයි අපිට කරන්න තියෙන්නේ. ඊට ඉස්සෙල්ලා අපි යන්න ඕන අපේ wallet එකට. wallet එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ address එක තියෙනවා. මම මේ address එක මේ විදිහට මෙතන copy කරගන්නවා. හරි ඊට පස්සේ ආයෙ මේ site එකට යනවා. මේකට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ටාස්ක් කියලා එකක් තියෙනවා. අනේ ටාස්ක් කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩින් Twitter එකේ අපිට කරන්න ඕන ටික මෙතන දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ Twitter බටන් එක ක්ලික් කරගන්න. නිල් පාට බටන් එක. ඊට පස්සේ ඔයාලගේ Twitter එක ඕපන් වෙනවා. හරි මේ විදිහට ඔයාලට ඕපන් වෙනවා. ඊට පස්සේ මෙන්න මේකෙත් සඳහන් කරලා තියෙනවා ඔයාලගේ official Twitter එකේ කරන්න ඕන ටික. මෙන්න මෙතන ඔයාලා like එකක් දාන්න, retweet කරන්න. ඒ වගේම ඊට පස්සේ මෙන්න මෙතන comment එකක් විදිහට දාන්න ඕන ඔයාලගේ wallet address එක. ඉතින් මම එකක් පෙන්නන්නම් මෙන්න මේ විදිහට මේ විදිහට ඔයාලගේ wallet address එක දාන්න ඕන. හරි. ඉතින් මෙන්න මෙතන comment යටතේ තමයි මේ මෙතන පොඩි icon එකක් තියෙන අනියම අන්න ඒක ක්ලික් කරලා තමයි ඔයාලා මෙතන comment එක දාන්න ඕන. හරි. මම ඒක දාගන්නවා.
විදියට දාගෙන ඔයාලා මෙන්න මෙතන reply button එක click කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන යටින් view කියලා එකකුත් එයි. එහෙම නැත්නම් ඔයාලගේ මෙතන home එකට යන්න. home එකට ගියාට පස්සේ ඔයාලා මෙන්න මෙතන profile icon එක click කරගන්න. ඒක click කරගෙන මෙන්න මෙතන profile කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේක ඊට පස්සේ මෙතන reply කියලා එකක් තියෙනවා. ඔයාලගේ app එකකින් කරනවා නම් tweet and reply කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ විදියට පළලට ගියාම ඔයාලා දාපු මෙන්න මෙතන reply එක මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන share button එක click කරලා මේකේ address එක මේ විදියට link එක copy කරගන්න ඕන. ඊට පස්සේ ආයෙ site එකට යන්න. site එකට ආවට පස්සේ ඔයාලා මෙතන ආයෙ task button එක click කරලා ඔයාලගේ user name එක හරි එහෙම නැත්නම් මෙන්න මෙතන copy කරගත්ත අර address එක link එක හරි මෙන්න මෙතනින් දෙන්න ඕන. copy කරගත්ත tweet එකේ copy කරගත්ත link එක. හරි ඊට පස්සේ මෙතන check in කියන එක දෙන්න. හරි මගේ එතන මේ link එක දීලා හරි ගියේ නෑ. මම දුන්නේ මම ඔයාලට පෙන්නන්න ඇඩ් ලකුණ නැතුව ඔයාගේ username එක. username එක කියන්නේ ඔයාලට පෙන්නන්න මම මොකද්ද කියලා. මේ විදිහට ඔයාලගේ profile එකට ආපුවම මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් නේ ඇඩ් ලකුණත් එක්ක මේ නමට යටින් ඇඩ් ලකුණත් එක්ක ඔයාලගේ username එකක් තියෙනවා. අන්න ඒක තමයි username එක කියන්නේ. එතකොට ඇඩ් ලකුණ නැතුව අතෙන්ට දෙන්න. ඇඩ් ලකුණ දීලා ඉස්සෙල්ලා try කරලා බලන්න. එහෙම නැත්නම් මෙන්න මෙතන ඇඩ් ලකුණ නැතුව දෙන්න. ඊට පස්සේ ඔයාලට ඒක task එක complete කරගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි ඔයාලා මෙන්න මේ ටාස්ක් ටික හරියට කම්ප්ලීට් කරන්නේ. ඉතින් ඔන්න මගේ ඔක්කොම ටාස්ක් ටික කම්ප්ලීට් වෙලා තියෙනවා. මෙතන හරිය ලකුණු වැටලා තියෙනවා. ඉතින් ඔයාලට බලගන්න පුළුවන් තව දවස් එකමාරක් වගේ තමයි තියෙන්නේ මේ airdrop එක ස්ටාර්ට් වෙන්න. ඊට කලින් අපි මේ ටාස්ක් ටික අනිවාර්යෙන් කම්ප්ලීට් කරලා තියෙන්න ඕන. ඊට පස්සේ මෙතන මේ ටයිම් එක ඉවර වුණාට පස්සේ මෙන්න මෙතනින් අපිට ක්ලේම් කරගන්න ඔප්ෂන් එකක් එයි. ඒකෙන් අපිට මේ airdrop එක ක්ලේම් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔන්න ඕක කරලා තියාගන්න. මේකට සම්බන්ධ වෙන්න කට්ටිය සම්බන්ධ වෙන්න පුළුවන් කට්ටිය අනිවාර්යෙන් මේකට සම්බන්ධ වෙන්න. මොකද ඔයාලට මේක exchange වල list කරලා තියෙන token එකක්. ඒරා token එක ඉතින් ඔයාලට ලොකු profit එකක් ලබා ගන්න පුළුවන්. තවත් ඉස්සරහට මේ වගේ airdrop ලබා දෙයි. අනිවාර්යෙන් මේ domain name එක claim කරගන්න වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න කියලා මතක් කරනවා හැමෝම. මොකද ඉස්සරහට ඔයගොල්ලෝ airdrop කරනවා නම් මේක කරේ නැතත් මේ ඒ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. මම මේ වීඩියෝ එක කරලා තියෙන්නේ හැම domain name එකම claim කරගන්න විදිය ගැන සාපේක්ෂව එක වීඩියෝකින් කරේ. ඉතින් ඒක නිසා ඒක බලලා තියාගන්න. ඒ වගේම මේකේ මම අප්ඩේට් දානවා අපේ Telegram channel එකේ claim කරගන්න option එක ආපු ගමන් එහෙම මම අප්ඩේට් එක දාන්නම්. නැත්තම් ඔයාලට පුළුවන් මේ site එකට ඇවිල්ලා බලන්න මේ time එක එක්ක. ඉතින් ඔයාලට තියෙන මෙතන claim button එක click කරලා wallet එකකින් approve කරලා claim කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ airdrop එක කරගන්නේ සාර්ථකව. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් කරන්න අනිවාර්යෙන් නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම අපේ Telegram channel තියෙනවා. ඒකේ තමයි airdrop මේ වගේ එන airdrop ඔක්කොම දාන්නේ ඒකේ. YouTube එකට හෝ අපේ FB page එකට එහෙම එන airdrop හැම එකම දාන්නේ. ඔයාලට ඒවා ලබා ගන්න ඕන අපේ Telegram channel එකට join වෙන්න ඕන. ඒක ඒ channel එකේ link එක දාලා තියෙන්නේ අපේ YouTube channel එකේ about වල ගිහින් බලන්න. ඒකේ link එක අදාළ link ඔක්කොම ටික දාලා තියෙනවා. ඉතින් මම හිතනවා වීඩියෝ එක තේරෙන්න ඇති කියලා. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හැමෝටම ජය වේවා.